අපි හැමෝන්ටම නිශ්චිත අරමුණක් තිබිය යුතුද? තියෙන්නත් පුළුවන්, නැතිවෙන්නත් පුළුවන්. ගිය අවුරුද්දේ තිබ්බ ගොඩක් රැකියා මේ අවුරුද්ද වෙනකොට නැහැ. මේ අවුරුද්දේ තියෙන ගොඩක් රැකියා 2030 වෙනකොට නැහැ. අන්තෝ ජටා බහි ජටා ජටා ජටිතා පජා ඇතුළේ ප්‍රශ්න පිටත් ප්‍රශ්න. If you want to be successful, set a goal that commands your thoughts. ප්‍රායෝගික දක්ෂතා ටික අපිට සමීප කරන්නේ නැහැ. නිශ්චිත ඉලක්කයක් ගොඩනගා ගැනීමේ පළමු පියවර තමයි විශ්වාසය කියන දේ. As the youth, there's a higher risk the youngsters may set up wrong goals for their lives. සමහරක් දෙනාට මේ නිශ්චිත අරමුණ වලට යන්න බැරි වෙනකොට එයාට මානසිකව වැටෙනවා. මේ ඇත්තටම තමන්ගේ goalsද නැත්නම් සමාජයේ විසින් ඔබට ලබා දුන්න goals. ගොඩක් වෙලාවට youngstersලා especially in their early 20s they get absolutely confused. අපේ යතුර අපි ගාව තියෙන ඒ දොරවල් අරගෙන යන්න. So a youth is neither a child, neither an adult, but a personality. අපිට අනිත් තියෙන options ටික ගවේෂණය කරන්න තියෙන හැකියාව අපේ අධ්‍යාපන ක්‍රමවේදය ඇතුලේ හසුරවලා හමාරයි. Aiboan, bringing you solutions to problems of Sri Lanka and around the world by assembling the brightest and smartest of youth. This is Sri Lanka's #1 youth show, Charana TV's Seethala Eethala. රටේ ලෝකේ ප්‍රශ්න පිළිබඳව යුගයේ බුද්ධි ගෝචර තරුණයින් විවිධ අදහස් ඉදිරිපත් කරන ඔබේ වැඩසටහන චාරණ TV ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල වැඩසටහන. As always, 6 archers, 1 topic. Let's have a look at the beautiful speakers. වයස කියන්නේ ඉලක්කමක් විතරක් වුණාට ජීවිතේ අපි ගත කරන වයස් කාලයන් තුළ තරුණ කාලේ කියන්නේ බොහොම ඉක්මනින් ගෙවිලා යන කාල සීමාවක් කියලා අපිට හිතෙනවා. හැබැයි මේ තරුණ කාලය ඇතුළත අපි හැමෝටම ඉලක්ක තියෙනවා, අරමුණු තියෙනවා. අපි දකින්න කැමති හීන තියෙනවා. සීතල ඊතල වැඩසටහනේ මේ ඊතලයේ කියන දේ අරමුණු කරගෙන අපි මේ වසර ගණනාවක් පුරාවට කතා කරා විවිධ අරමුණු එහෙම නැත්නම් විවිධ ගැටලු පිළිබඳව. හැබැයි අද අපි හිතුවා කතා කරන්න ඔබටත් මටත් අතිශය ප්‍රයෝජනවත් වෙන මේ ඉලක්ක එහෙම නැත්නම් අරමුණු මොන විදිහටද තරුණයා සාක්ෂාත් කරගන්නට ඕනේ? ජීවිතයට අරමුණක් අවශ්‍යද? ඒ අරමුණ නිශ්චිත වෙන්නට ඕනේද කියන කරුණු පිළිබඳව තරුණියන් 6 දෙනෙක් එක කතා කරන්න. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න සූදානම් වෙන්නේ නිශ්චිත අරමුණු සහ තාරුණ්‍ය පිළිබඳව. ඔව් අපි හිරන්න ඊතලයක් විද්දාම ඒක අරමුණක් නැතුව විද්දොත් අතරමං වෙනව නේද ඊතලේ? අනිවාර්යයෙන්. ඒ වගේම තමයි ඔබගේ අදහස්. ඔබගේ අරමුණක් තියෙන කෙනාට තමයි ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන්. In English we say direction is more important than speed, and that comes together with everything that we decide. The speed, more than that, where are we going really? The goals, especially us as youth, we tend to believe that we know what we are doing all the time, most of the time, and we think we are right. But are we truly right? What are our goals? And if so, if we do have these goals, are these specific? Small things we need to consider as youth of this nation and as youth of the world. And to talk about this topic and in depth as well, we have our first speaker, Sithiji Kavishma. නිශ්චිත අරමුණු සහ තාරුණ්‍ය ගැන කතා කරද්දී මුලින්ම මම ඔබෙන් ප්‍රශ්නයක් අහන්නම්. ඔබේ ජීවිතයේ ඔබට ඉලක්කයක් තිබෙනවද? ඒ ඉලක්කයට යන්න ඔබට අරමුණු තිබෙනවද? අනිවාර්යෙන් මේ ඉලක්ක සහ අරමුණු වලට යනකොට අපිට ප්‍රතික්ෂේප වීම, අසමත් වීම වෙනවා. නමුත් මේ ප්‍රතික්ෂේප වීම සහ අසමත් වීම වලින් පස්සේ හිතනවා නම් Taman සතුව ඉදිරියට තියෙන දේවල් වලත් මේ තියෙන්නේ Tamanගේ නුසුදුසුකම් කියලා අපිට ඉලක්කයට යන්න පුළුවන්ද? බැහැ. මම ඒකත් එක්ක තව ප්‍රශ්නයක් අහන්නම්.
අපි හැමෝන්ටම නිශ්චිත අරමුණක් තිබිය යුතුද? තියෙන්නත් පුළුවන්, නැතිවෙන්නත් පුළුවන්. මං කුඩා කාලේ මට අරමුණක් තිබුණා මං අනිවාර්යෙන් ඉංජිනේරුවරියක් වෙනවා කියලා. රචනාවලටත් ලියනවා මම මගේ අනාගත බලාපොරොත්තුව තමයි ඉංජිනේරුවරියක් වෙන්න කියලා. නමුත් O level කරාට පස්සේ මගේ අරමුණ වෙනස් වෙනවා. මම කැමති වෙනවා භාෂාවන් හදාරන්න. නමුත් මට ඒට කාලයක් ගත වෙනවා. ඒ ඉලක්කයට යන්න නැත්නම් ඒ අරමුණට යන්න ඒ අදහස පහළ වෙන්න මට කාලයක් යනවා. මොකද මට ආදේශකයක් තිබ්බේ නැහැ. නැත්නම් අපි කියනවා බෑකප් ප්ලෑන් එකක් මට තිබ්බේ නැහැ. කාලයක් ගත වෙනකොට මට හිතෙනවා මං මේ තුල තමයි දක්ෂතාවය දක්වන්නේ කියලා. ඉතින් මං A level භාෂා වලින් හදාරලා අද කැලණිය විශ්වවිද්‍යාලයේ විද්‍යාර්ථයෙක් විදිහට ඉගෙන ගන්නවා. ඒ තත්ත්වයට එක්ක මට හිතෙනවා මම ආපු ගමන් මඟ ගැන මම සතුටුයි. මොකද මම ආස දේ මම කරා. නමුත් මට නිශ්චිත අරමුණක් තිබුණට ඉංජිනේරුවරියක් වෙන්න මං එතනට ගියේ නෑ කියලා මම දුක් වෙන්නේ නෑ. මොකද මට ඊට වඩා හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් දෙයක් මම හොයාගත්තා. ඉතින් අපි දන්නවා සමහරක් දෙනාට මේ නිශ්චිත අරමුණට යන්න බැරි වෙනකොට එයාලා මානසිකව වැටෙනවා. නමුත් එහෙම වෙන්න ඕනේ නෑ. අනිවාර්යෙන් ඔබ තුළ සැඟවුණු කුසලතා තියෙනවා. ඒ ආකල්පය අපි හදාගන්න ඕනේ මේ නිශ්චිත අරමුණු සහ ඒ අරමුණු වලින් ඉලක්කවලට යන්න. අපි හිතුවොත් එහෙම නිශ්චිත අරමුණු සහ ඉලක්ක ගැන කතා කරද්දී අපිට ප්ලෑන් එකක් නැත්තම් මම පොඩි සඳහනක් කරන්න. ස්මාර්ට්. ඔබ ස්මාර්ට් පුද්ගලයෙක් නම් ස්මාර්ට් විදිහට හිතන්න. S වලින් අපිට කියන්න පුළුවන් ස්පෙસિෆික්, B ස්පෙસિෆික්. ඒ කියන්නේ නිශ්චිතවම ඔබට ළඟා කරගත්ත යුත්තේ කුමක්ද කියන එක පිළිබඳව ඔබ අවබෝධයක් ලබා ගන්න. Then measurable. ඒ අරමුණට යාමට අවශ්‍ය දේවල් මොනවාද? පියවර මොනවාද? ඒ වගේම A achievable. ඒ අරමුණ කොතරම් වැදගත්ද? Then R relevant. ඒ කොතරම් කාලෝචිතද? Then timely. ඒ කාලය කළමනාකරණය කර ගැනීමට අවශ්‍ය දේවල් මොනවාද? ඉතින් මේ ස්මාර්ට් පුද්ගලයෙක් වෙන්න ස්මාර්ට් විදියට හිතන්න. ඒ වගේම මේ අරමුණු සහ ඉලක්කවලට යන්න ඔබට පුළුවන් නම් ඒ කැපකිරීම තියනවා නම් ඒ අවශ්‍ය වටපිටාව තියෙනවා නම් මං හිතන්නේ අපි කවදාවත් වැටෙන්න ඕනේ නැහැ. තරුණයෙක් විදිහට ඉදිරියට යන්න. බොහොම ස්තුතියි. Thank you, Seethaji, for that beautiful introduction, I would say, to this topic. And we started off with her question itself. Should we have specific goals at all? And I think that opened our eyes, and I believe it did open your eyes as well, sitting there from home watching us, because you might have thought that having a goal and having that one specific target in your life, aiming to be an engineer and I will be an engineer. Yes, those are beautiful success stories, but Seethaji made us question and brought to light also the beautiful stories that happen when we get lost. Because when we truly get lost, isn't that when we truly find ourselves? Thank you, Seethaji, for pointing out this beautiful perspective to us. With not only that, but also smart goals. We should also be very smart in the temporary, short-term goals that we do assign to ourselves. Once again, thank you, Seethaji, for enlightening us. නිශ්චිත අරමුණක් ඔබට තියෙන්නට පුළුවන්, එහෙම නැත්නම් නැති වෙන්නටත් පුළුවන්. ඒ අවස්ථාවට උචිතව, එහි තියෙන වැදගත්කමට අනුරූපව, කාලයේ තියෙන අවශ්‍යතාවය සහ ඔබට නියමිත, ඔබට හැකි නැත්නම් ඔබට තියෙන කාලයට අනුගතව, එතනින් එහාට ගිහලා ඔබේ දක්ෂතාවයන්, ඔබේ හැකියාවන් අඳුනගත තැන, ඔබේ ඉලක්කය ඔබට සුදුසුම විදිහට නිර්මාණය කරගන්නට ඔබට හැකියාව ලැබෙයි. සිතිජි අපිත් එක්ක බෙදා හදාගත්තේ මෙන්න මේ කරුණු කිහිපය. අපිට ඉන්න ඊළඟ කතිකයා ගයන්ත නියංගොඩ අපි බලමු ඔහුත් එක්ක මොන විදිහටද ඔහුගේ ඉලක්ක ගැන කතා කරන්න තියෙන්නේ කියලා. ජීවිතය ඇවිල්ලා ජර්නි එකක්. එහෙම නැත්නම් life is a journey. මේ ජීවිතේ මේ ජර්නි එක කොච්චරක් දුරට අපි enjoy කරනවද? එහෙම නැත්නම් do we make this journey a memorable one? Do we actually enjoy this journey? Or do we just want to run this as a race just like others? It's a decision which we need to really think. එතකොට මේ අපේ ලයිෆ් එකේ ජර්නි එක ඉන්ටරෙස්ටිං කරගන්න. එහෙම නැත්නම් මේකට නව ජීවයක් ගන්න මෙන්න මේ ඉලක්කයන් කියන දේ ගොඩක් දුරට උදව් වෙනවා. goals. අපි දැන් දන්නවා ස්මාර්ට් goals ගැන කතා කරා. එතකොට මේ goals ගැන කතා කරනකොට අපේ ජීවිතේ සමහර වෙලාවට ගොඩක් කට්ටිය මම මේක කියන්නේ අපේ new year resolutions වගේ වෙනවා. අපේ 1st of January අපි ලස්සන්ට diary එකක් කරගෙන brand new diary. So we start writing 5 or 6 brand new goals to be achieved in 2022.
And what do? Just 1 week, 2 weeks down the line, we completely forget about it. ඇයි මේ මෙහෙම වෙන්නේ? ලොකුම ප්‍රශ්නේ තමා අපි goals ජීවිතේ list කරාට අපි ඒක aspire කරන්න. එහෙම නැත්නම් අපි ඒක achieve කරන්න අපිට motivation එකක් නැහැ. ඇයි මේ මොකද්ද මේ මෙතන තියෙන ප්‍රශ්නේ? ගොඩක් වෙලාවට මම දැකලා තියෙන දෙයක් තමයි ලංකාවේ youngstersලට මෙන්න මේ goals achieve කරගන්න බැරි හේතුව ඇවිල්ලා පොඩි කාලේ ඉඳන්ම ඒ කට්ටියගේ මේ long term thinking කියන thinking mindset එක නැහැ. goals achieve කරන්න ප්‍රධාන වශයෙන්ම මේ long term thinking. එහෙම නැත්නම් දූරදර්ශී හිතීම කියන දේ අත්‍යවශ්‍යයි. ඉතින් ගොඩක් වෙලාවට අපි ඉස්කෝලේ unfortunately in our education system we do know that we are being trained for a particular syllabus and then we do structured question papers and then we answer. So we exactly know as to what to even expect during an exam. මෙන්න මෙතන තමයි තියෙන ප්‍රශ්නේ. අපේ long term thinking. එතකොට corporate setting එක අපි කියන strategic thinking. එතකොට මෙන්න මේ long term thinking කියන foundation එකෙන් තමයි මෙන්න මේ goals ගැන හිතන්න පටන් ගන්න ඕනේ. එතකොට එතනින් එහාට ගියාම මම තව විශේෂ කාරණයක් කියන්නම්. ගොඩක් වෙලාවට youngstersලා especially in their early 20s they get absolutely confused as to how they should arrive at their goals in life. එතකොට ගොඩක් තියෙනවා. එතකොට corporate career එක වෙන්න පුළුවන්, personal life එක වෙන්න පුළුවන්. එතකොට ඒ අතර relationships තියෙන්න පුළුවන්. So what goals do you have in a specific time frame in your life? එතකොට මම ගොඩක් වෙලාවට මේ youngstersලා succeed වෙලා තියෙන කට්ටියගේ දැකලා තියෙන දෙයක් තමයි they look at this in a trifold approach. එහෙම නැත්නම් තුන් ආකාරයෙන් මෙන්න මේක දිහා බලනවා. Number 1, they focus on their personal objectives. That's your first set of goals. And then you focus on your corporate goals. එහෙම නැත්නම් your professional, එහෙම නැත්නම් your career related goals. And number 3, you talk about your academic goals. So මෙන්න මේ තුනට focus කරාම you can beautifully structure your set of goals to be aspired. It could take 5 years, it could take 10 years, that's not a problem as long as you structure your goals appropriately. මම පොඩි උදාහරණයක් කියනවා. මම පන්තියේ හැමදාම පන්තියේ 25 නැත්නම් 26. ගොඩක් වෙලාවට මගේ යාළුවෝ එකල ගොඩක් වෙලාවට ඉනවන grade 6 to up until grade 11 I was always the 24th or 25th in class like a prayer. But once I started lecturing, people laughed at me. There were so many times that I absolutely failed in my presentations. But here's the beauty of it. I had to work towards this objective of getting into a part-time lecturing role for 5 years. So that's absolutely not a problem. It will take time, but it's slow. And I firmly believe when it comes to aspiring your goals in life, there's more power in small wins and slow gains. So make sure even if you fail whilst pursuing your goals, that's fine. You need to take your time, and that's the way forward. ජීවන චාරිකාවේ ඔබට අවශ්‍ය නම් ජවයක් ලබා ගන්න මේ ගත කරන ජීවිතේ ඔබ ජීවිත කාලය තුළ ඇති කරගන්න ඉලක්ක ඇත්තටම ගායන්ත කියන විදිහට ඔබේ ජීවිතයට නව ජවයක් නව පන්නරයක් ලබා දෙයි. එතනින් එහාට ගිහිල්ලා ඉලක්කවලට ළඟා වෙනකොට ඒ අවශ්‍ය ධෛර්යය, ඒ අවශ්‍ය ශක්තිය ඔබට දීර්ඝ කාලීන දැක්මක් තියෙනවද? ඔබට දිගු කාලීන සිතීමේ ශක්තියක් තියෙනවද කියන දේ පිළිබඳව ඔබ හොඳට අවධානය කරන්න ඔබ ඔබෙන් ප්‍රශ්න කරලා බලන්න. ඇත්තටම ඔබට තව අවුරුදු 10ක් 15ක් එහෙම නැත්නම් කෙටි කාලීනව හරි තව අවුරුද්ද ඇතුළත මේ අවුරුදු 2022 ඇතුළත ඔබට achieve කරගන්න අවශ්‍ය මොනවද ඉලක්ක කියන දේ ඔබ වටපිටාව නිර්මාණය කරගත්තොත් ගායන්ත කියව විදිහට ඔබේ ඉලක්ක සිහිනයක් නොවේවි. ඔබට ඒ දේවල් ළඟා කරගන්නට අනිවාර්යයෙන්ම හැකියාව තිබේවි. Definitely. Hirane, he says that when you aim for something and when you are smart about it, with the small wins when you go forward, you learn the best of lessons and then you proceed to win. Now, just like that, even this show, Hirane, we started off very small back in the day, and now today it's a successful #1 show of the youth. How did we get here? Just like how Gayantha aimed to be the youngest CIM lecturer in the history of Sri Lanka, he did it within a span, and he was just 25 years old when he did that, achieved this feat. So just like Gayantha did, I believe that you all can do this as well. So thank you very much, Gayantha, once again for making sure that we all rather appreciate the small wins and go forward day by day. That being said, our next speaker is ready for us, Tuhan Sapumanage. අපි මැජික් එකක් කරලා බලමු. මම හරියටම කියන්නම් මේ අපි නරඹන ප්‍රේක්ෂකයන් ගොඩක් දෙනෙක්ගේ ස්ටැටිස්ටිකලි ඕගොල්ලන්ගේ goals මොනවද කියලා. O level හොඳට කරන්න, A level පළවෙනි පාරෙන් පාස් වෙන්න,
රජයේ විශ්වවිද්‍යාලයකට යන්න, අවුරුදු 26 දී ග්‍රැජුවේට් කෙනෙක් වෙන්න, රජයේ රැකියාවක් ගොඩක් කළාට එහෙම නැත්නම් පෞද්ගලික අංශයේ රැකියාවක් තෝරගන්න, විවාහ වෙන්න, ගෙයක් හදන්න, ළමයෙක් හදන්න, ඉතුරු වැඩ ටික කරන්න, 55 60 ඉදිරි රිටයර් වෙන්න and well die. ඒ විදිහට කියන්නේ නැතුනට ගොඩක් අයගේ goals තියෙන්නේ මෙන්න මේ විදිහට. and මම ආශ්‍රය කරන කොළඹ පරිසරයෙන් කොළඹ නාගරික පරිසරයෙන් එළියට ගිහපු ගොඩක් අයගේ තියෙන්නේ මෙන්න මේ කියන goals. ඔයා පොඩ්ඩක් මේක ගැන හිතලා බලන්න. මේ ඇත්තටම තමන්ගේ goalsද නැත්නම් සමාජයේ විසින් ඔබට ලබා දුන්න goalsද කියන එක. මොකද ගොඩක් වෙලාවට මම වෙන රටවල මිනිස්සුන් ආශ්‍රය කරනකොට වෙන රටවල කට්ටියේ goals මීට වඩා ගොඩාක් විවිධයි. මීට වඩා ගොඩාක් වර්ණ තියෙන goals. සමහර කට්ටියට ඕනේ tree surgeon කෙනෙක් වෙන්න, සමහර කට්ටියට ඕනේ artist කෙනෙක් වෙන්න, සමහර කට්ටියට ඕනේ crypto trader කෙනෙක් වෙන්න, සමහර කට්ටියට ඕනේ designing කරන්න, සමහර කට්ටියට ඕනේ biotechnology මොකක් හරි නිර්මාණයක් කරන්න. ඒ goals ගොඩක් විවිධයි. ඒ නිසා ඉස්සෙල්ලා හිතලා බලන්න මේ ඇත්තටම තමන්ගේ goalsද කියලා. මේක අපිට තියෙන පරිසරයෙන් කරන්න ගොඩක් අමාරු වුණාට දැන් තියෙන information එක YouTube එක එහෙම නැත්නම් අන්තර්ජාලයේ දැන් තියෙන පොත් එක information කියන එක ගොඩාක් democratize වෙලා තියෙනවා. තමන්ට පුළුවන් තමන්ට පොතක් කියලා අන්තර්ජාලයෙන් තමන් කැමති මොනවද කියන ඉගෙනගෙන. එතකොට ඔයාලට කවදාවත් අර තමන්ට ලබා දුන්න රාමුව ඇතුළේ ජීවත් වෙන්න ඕනේ නැහැ. මම පළවෙනිට කියන්න කැමති ඒක. මොකද අපි ඇත්තටම ජීවිතේ මම වයසක මිනිස්සු ආශ්‍රය කරනකොට ඒගොල්ලෝ කියන්නේ අවුරුදු 50 වුණාට පස්සේ 70 වුණාට පස්සේ ගොඩක් කට්ටිය පසුතැවෙනවා තමන්ට ආස දේ තමන්ට කරන්න බැරි වෙච්ච. මොකද තමන් දැනගන්නේ තමන්ට කරන්න පුළුවන් මොකද්ද කියලා ගොඩක් වයසට ගිහිල්ලා පස්සේ. හැබැයි මේ බලන ගොඩක් කට්ටිය දැන් අවස්ථාවක් ලැබිලා තියෙනවා තමන් කැමති මොකද්ද කියලා ඉස්සෙල්ලාම තෝරගන්න. ඒක තෝරගත්තට පස්සේ ගොඩාක් ඩයිනමික් වෙන්න. මොකද ගිය අවුරුද්දේ තිබ්බ ගොඩක් රැකියා මේ අවුරුද්ද වෙනකොට නැහැ. මේ අවුරුද්දේ තියෙන ගොඩක් රැකියා 2030 වෙනකොට නැහැ. ඔටෝමේෂන්, ඉන්ටර්නෙට්, ඩිජිටලයිසේෂන් මත ගොඩක් රැකියා නැති වෙනවා. McKinsey එක රිපෝට්ස් කියලා බැලුවොත් සමහර වෙලාවට 33ක් වගේ ජොබ්ස් නැති වෙන්න පුළුවන් ලෝකේ එනකොට. ඒ වගේම 80ක් ජොබ්ස් එන්නත් පුළුවන්. ඒ නිසා තමන් කරන ගෝල් එක සෙට් කරාට පස්සේ ගොඩක් ඇජයිල් වෙන්න, වර්තමානයට ගැලපෙන විදිහට හැසිරෙන්න. and මම අන්තිමටම කියන්න කැමතියි තමන් ගෝල් එක සෙට් කරාට පස්සේ ගෝල් එකට වැඩ කරන්න. මොකද මම දන්න ගොඩක් කට්ටිය ඉන්නවා මිලියනර් කෙනෙක් වෙන්න කැමති කට්ටිය. හැබැයි කීප දෙනා ඇත්තට මිලියනර් කෙනෙක් වෙලා තියෙන්නේ. ඒ නිසා ගෝල් එක සෙට් කරාට පස්සේ ගෝල් එකට යන්න පුළුවන් විදිහට plan කරන්න, specific goals තියාගන්න. ඒ ගෝල් එක deadline එකක් තියාගන්න. ඒ deadline එකට යන්න බැරි නම් පසුතැවෙන්න එපා. ආපහු මාර්ගයක් හදාගන්න ඒ ගෝල් එකට යන්න. මොකද if the goal fails, don't change the goal. Change your plan as to how you are planning to get there. With that, wishing you all the very best and looking forward to meeting you in the discussion round. Cheers. හිරන් අපි කැමති නේද දේවල් පටන් ගන්න. කොච්චරක් නම් අපි ශ්‍රී ලාංකිකයින් වශයෙන් නැත්නම් අපි සාමාන්‍යයෙන් ලෝකේ අපි ජීවත් වෙනකොට අපි කැමති ඕනම දෙයක් පටන් ගන්න. ආරම්භය හරිම සුන්දරයි. සුන්දරයි. හැබැයි පටන් ගත්තයින් පස්සේ කොච්චරක් නම් මිනිස්සුද ඒ දේ පැවැත්ම ඇති කරගෙන යන්නේ. කොහොම අඩු පිරිසක් නේද? අනිවාර්යයෙන්. අනිවාර්යයෙන්. ඉතින් ඕනම දෙයක් ඉතින් අපි when you take the UN sustainable development goals as well, why can't we sustain anything at all? මොකද මිනිස්සු ගත්තොත් අපි තිරසාරව දෙයක් ඉදිරියට ගෙන යන්න අපිට ඇත්තටම අමාරුයි. ඒ වගේ තමයි අපේ අරමුණත්. ඉතින් තුහාන් අපිට කිව්වා ගොඩක් දේවල් and among these things he told us one of the most important things, that is you might set a goal but you have to follow up and make sure you meet the deadlines every single day and add into that the most important things that you can, that is your effort in your daily. Thank you very much Tuhan for enlightening us with your I'm pretty sure very intelligent atmosphere that you bring to us since the many years that you have been a part of this show. ඇත්තටම සැන්ඩ්‍ර මේ තුහාන් අපිව ජාත්‍යන්තරෙත් එක්ක ලංකාව සංසන්දනය කරලා බලන තැනට අරගෙන ආවනේ. ශ්‍රී ලංකාවේ තරුණයෝ පුරුදු පුහුණු වෙලා ඉන්නේ සමාජය අපිට ලබා දීලා තියෙන. ඔබ මම ඇතුළේ මේ බහුතරයක් දෙනා පුරුදු වෙලා තියෙන්නේ සමාජය විසින් අපිට රාමුවකට එකතු කරලා දීලා තියෙන ඒ පොදු අරමුණු ටික සාක්ෂාත් කරගන්න ගමනක්. එතනින් එහාට ගිහිලා ලෝකෙ මොන විදිහේ අවස්ථාද තියෙන්නේ? ලෝකෙ මොන විදිහේ අවස්ථාද ඔබ වෙනුවෙන් නිර්මාණය වෙලා තියෙන්නේ? ඔබේ තියෙන හැකියාව මත ඔබේ ඉලක්කය තීරණය කරන්නට එය හීනයක් බවට පත් කරගෙන ඒ වෙනුවෙන් වැඩ කරන්න අවශ්‍ය ශක්තිය ඔබ විසින් නිර්මාණය කරගන්නට අවශ්‍යයි. ඒ සඳහා කැපවීමක් තියෙන්නට ඕනේ. අපි කෙටි විරාමයකට යනවා. මේ විරාමයේ අතරතුර ඔබ හිතලා බලන්න ඔබට ඔබේ ඉලක්කය ළඟා කරගන්නට බැරි වුණොත් ඔබේ ඉලක්කය වෙනස් කරන්නට එපා. ඔබ ඔබේ ප්ලෑන් එක වෙනස් කරන්න. මේ කෙටි විරාමයෙන් අනතුරුව අපි නැවත මුණ ගැහෙමු.
And with that short commercial break, we are now back with Sri Lanka's #1 prime time show of the youth, Charana TV's Seethala Eethala. We were talking about specific goals of the youth. And we have our next speaker for us today. Kirane? Yes, we have our next speaker, that is Nadika Dilshad. යෞවනය කියන්නේ ජාතියේ ගාමක බලවේගය. ඒ වගේම යෞවනය කියන්නේ අනාගතය පිළිබඳව සිහිනය සහ බලාපොරොත්තුව. වැදගත්ම දේ තමයි අපි මේ ඉන්න ස්ථානයෙන් මොහොතකට පුංචි කාලෙට යමු. ඔබට මතකද වේදනාවක් අරගෙන ඔබ කෙනෙක්ව සුවපත් කරන්න උත්සාහගත් අවස්ථාව. ඒ වගේම කෝටුවක් අරගෙන තරවටු කරමින් ඔබ කෙනෙක්ට දෙයක් උගන්වන්න කටයුතු කරපු අවස්ථාව. ඉතින් මේ විදිහට ඔබ ඔබගේ සිහිනයක් ඔබ පුංචි කාලේ දැක්කා. නමුත් ඔබ අපොස සාමාන්‍ය පෙළ, අපොස උසස් පෙළ සහ මේ දැන් අපි සිටින යෞවන වියට පැමිණියාට පස්සේ ඔබගේ සිහිනය දැන් වෙනස් වෙලා තියෙනවා. ඔබ දැන් වැඩ කටයුතු කරන්නේ ඔබගේ ජීවිතේ කිසියම් ආකාරයක තෘප්තිමත් අවස්ථාවකටපත් වෙලා තමන්ගේ ජීවිතේ එතනින් එහාට තමයි ඔබ ඉලක්කයක් කියා දකින්නේ. ඉතින් මේ ඉලක්ක කියන දෙයට විවිධ නිර්වචන ලබා දෙන්න පුළුවන්. අපි බලමු යෞවනයන්ට මේ ඉලක්කය අවශ්‍ය වන්නේ ඇයි? යෞවනයන් විදිහට අපිට ලැබිලා තියෙන මේ කාලේ ස්වභාව ධර්මයේ ත්‍යාගයක් කිව්වොත් වඩාත් නිවැරදියි. ඉතින් මේ යෞවනයන් විදිහට අපිට මේ ලැබිලා තියෙන කාලය අපිට ගත කරන්න පුළුවන් බොහොම කෙටි කාලයක් විතරයි. මේ කාලේ අපි වයෝ වෘද්ධ වෙනවා. සඳහා කාලයක් ගත කරන්න තියෙනවා. ඉතින් මේවා ගැන කල්පනා කරලා බලද්දි මේවා ගැන කතා කරද්දි අපි මහන්සි වෙන්න ඕන කාලේ හාන්සි වෙන්නේ නැතුව මහන්සි වෙන්න ඕන කාලේ නිශ්චිත ඉලක්කයක් තබාගෙන හාන්සි වෙන්නේ නැතුව මහන්සි වුණොත් අපිට පුළුවන් හාන්සි වෙන්න ඕන කාලේ නිවැරදිව හාන්සි වෙන්න. ඒ වගේම අපේ යෞවනයේ බොහෝ දෙනෙක් මානසිකව ඇද වැටලා තියෙනවා. අපිට හොඳ රැකියාවක් නැහැ. අපිට හොඳ සැලරියක් ගන්න විදිහක් නැහැ. ඒ වගේ තවත් පිරිසක් කියනවා අපිට කවදාවත් නැහැ මේ අපේ රට ෆේල්, අපේ ආණ්ඩුව ෆේල්, අපේ සිස්ටම් එක ෆේල් කියනවා. මේ අපි කාටද මේ චෝදනා කරන්නේ? මේක අපේ ජීවිතේ. අපි දැනගන්න ඕන අපේ ජීවිතේ සාර්ථක කරගෙන තවත් කෙනෙක්ට අතක් දෙන්න. මොකද අන්තෝ ජටා බහි ජටා ජටායි ජටිතා පජා ඇතුළෙත් ප්‍රශ්න පිටත් ප්‍රශ්න. ඒ වගේම මුළු ලෝකෙම ප්‍රශ්න වලින් වෙලිලා තියෙන්නේ. ඉතින් ප්‍රශ්න වල විසඳුම් හොයාගෙන අපි දැනගන්න ඕන අපේ දියුණුව වෙනුවෙන් අපේ යතුරු අපි ගාව තියෙන්නේ ඒ දොරවල් අරගෙන යන්න. ලෝකේ සාර්ථක මිනිසුන් බිහි වෙලා තින්නේ අන්න එතනින් තමයි. මොකද ඔවුන් Tamanගේ ජීවිතේටවත් ඔවුන් තමන්ගේ සිස්ටම් එකටවත් බැන ඉඳියේ නැහැ. ඔවුන් සිස්ටම් එකෙන් ලැතවි ඉඳියේ නැහැ. ඔවුන් කරේ ඔවුන්ගේ ජීවිතය සාර්ථක කරගන්න නිශ්චිත සිස්ටම් එක අතික්‍රමණය කරපු එකයි. ඒ වගේම තව වැදගත් දෙයක් තියෙනවා. මේ අපි නිශ්චිත ඉලක්කයක් ගොඩනගාගන්නේ කොහොමද? නිශ්චිත ඉලක්කයක් ගොඩනගා ගැනීමේ පළවෙනි පියවර තමයි විශ්වාසය කියන දේ. විශ්වාසය ඇති කර ගැනීම. විශ්වාසය ඔබට යමක් කරන්න පුළුවන් නම් ඔබ අනිවාර්යෙන් ඒ ළඟා කර ගන්නවා. මේ විදිහට සඳහන් වෙන්නේ මහාචාර්ය දයාරෝහණ අතුකෝරලයන්ගේ ධනාත්මක චින්තනය කියන පොතේ. ඒ වගේම ධම්මපදයේ සඳහන් වෙනවා තමන්ගේ සිත මනාව හසුරවා ගන්න පුළුවන් නම් නිතින්ම ඔබට පුළුවන් නිශ්චිත ඉලක්කයක් කරා ගිහිල්ලා නිශ්චිත ඉලක්කය ජය ගන්න. වැදගත්ම දෙයක් තියෙනවා. මේක විශ්වය. අපි විශ්වය විශ්වාස කරනවා නම් විශ්වයේ තියෙන වැදගත්ම දේ තමයි ඔබ නිශ්චිත ඉලක්කයක සිටිනවා නම් අනිවාර්යෙන් ඔබ පරද්දන්න පුළුවන් ඔබට විතරයි. අවසාන වශයෙන් මම මෙහෙම කියන්නම්. මම ඔබට විවෘත යෝජනාවක් මේ කරන්නේ. වසර 2030 වන විට තරුණයන් විදිහට අපිට නැගී සිටලා තරුණයන් විදිහට අපිට මේ ලංකාව ගොඩ ගන්න පුළුවන් නම් අන්න මම විවෘත යෝජනාවක් කරනවා. අපි එකට අත්වල බැඳගමු. රටේ ගාමක බලවේගය විදිහට අපේ ඉලක්කයට යමු. ස්තුතියි. If you have a specific goal and if you work for it every single day, if you don't get lost when you have a goal, that is when your most prime existence in itself succeeds. That is one of the few points that Nadika told us today. Thank you very much, Nadika, for that beautiful outlay, I would say, of this topic in your own personal view. And he also said something very important. Only you can be the person to stop yourself from achieving any goal. I think one of the most important things, the gems in that speech, I would say, that he told all of us. Sitting there today in your homes, you might be thinking, well, it's the people around me that stop me. No, most of the time, it's your own mind that stops you from achieving the goals you want to achieve. ඒක ඇත්තක් සෙන්රු දැන් නදීක කියපු විදිහට අපිව නවත්ත ගත්තොත්නේ අපේ හීන වලට යන්න බැරි නේ අපේ ඉලක්ක වලට ගමන් කරන්න බැරි වෙන්නේ. නදීක කිව්ව දේවල් වලින් ඔබ හිතලා බලන්න ඔබ මේ රටේ ශ්‍රම බලකාය. එහෙම නැත්නම් ඔබ මේ රටේ ඉන්න තරුණ ජවය. හැබැයි ඔබ ශක්තිමත්ව වැඩ කරන්න ඕන මේ කාල පරාසය තුළ
ඔබ මම අපි හැමදෙනාම මේ තාරුණ්‍ය නියෝජිතෙන් අපි හාන්සි වෙන්න වැය කළොත් මේ කාලය රට වෙනුවෙනුත් අපි දෙයක් කරලා නැහැ. අවසානයේදී අපි අපිට අපේ ඉලක්ක වලටත් ළඟා වෙන්නට බැරි වෙයි. අන්න ඒ නිසා ඔබට තියෙන නිශ්චිත ඉලක්ක ටික ගොඩනගාගෙන ඒ වෙනුවෙන් කැපකිරීමෙන් වැඩ කරන්නට පුළුවන් නම් අද සීතල ඊතල වැඩසටහන අවසානයේදී අපි අපිට පුළුවන් වෙයි ඔබට හොඳ පණිවිඩයක් දෙන්න. ඔබේ ඉලක්ක වලට ඔබව අරමුණුගත කරන්නට අපිට දායක වුණා කියලා සතුටු වෙන්නත් අපිට අවසානයේදී හැකියාව ලැබෙයි. අපි කතා කරමු තවත් දේවල් දිනිති ගුණසේකරත් එක්ක. If you want to be successful, set a goal that commands your thoughts, liberates your ideas, and liberates your energy and inspires your hopes. So have you ever wondered how these successful people, spend their lives with a purpose, with fulfilling their dreams? So what is the secret source for their success? Statistically, they have been demonstrating the ones who have been setting a goal for their lives are the ones who live their lives successfully. The ones who pay their attention, who put their hard work, the persistence to any task, any goal that they want to achieve are the ones who will, brighten their future as they want. So this is the goal for the youngsters, that means the youth. So a youth is neither a child, neither an adult, but a personality which processes in between these two stages. So as the youth, there's a higher risk the youngsters may set up wrong goals for their lives. For an example, if we take a student or a teenager who's 17 or 16 years old, if he or she's goal is to be in a relationship with someone within next 3 months, is it a goal that will drastically take them up or drastically take them down? It will be most probably there will be a higher risk that they will be going down in their lives. So it is important as the youth, we have to set goals that will take our lives up, that will make our future better. So for that, you have to, even though this may sound very simple, but yet I believe you have to seek advice from the leaders, your teachers, your parents, and also don't let others to distract you from your own goal. Because if you have a long-term goal, if the others are trying to distract you, if your friends are trying to distract you from that, your goal, you have to let them away. You have to ignore them and you have to go on your path. So because at last, what I want you to say is that your goals are the road maps that guide you and show you what is possible for your own life. Thank you. ඔබට නිරීක්ෂණය කරන්න පුළුවන් නම් ලෝකයේ ජයගත් එහෙම නැත්නම් ලෝකයේ තමන්ගේ අරමුණු වලට ළඟා කරගත්ත ඒ ශ්‍රේෂ්ඨ පුරවැසියන්ගේ ජීවිතය ඔවුන්ගේ බයෝග්‍රැෆි එක පුළුවන් නම් ඔබට කියවන්න. ඒක අධ්‍යයනය කරන්නට ඔවුන් මොන විදිහටද ඔවුන්ගේ ඉලක්ක දැක්කේ එහෙම නැත්නම් ඔවුන්ගේ ගෝල් සෙට් කරගත්තේ මොන විදිහටද? ඒවට ළඟා කරගන්න ඔවුන් මොන විදිහටද ක්‍රියාත්මක වුණේ? කැපකිරීම කරේ කියන දේ පිළිබඳව ඔබට දකින්න පුළුවන් වෙයි. දිනති මෙන්න මේ කාරණාවත් එක්ක අපිව අරගෙන යනවා ඔබේ ජීවිතයට එකතු කරගන්න ඉලක්ක එහෙම නැත්නම් ඔබේ ජීවිතය වෙනුවෙන් දකින හීන නිවැරදිම දේවල්ද? ඒ ඉලක්ක ඔබේ ජීවිතය පොසිටිව් පැත්තටද නෙගටිව් පැත්තටද ගෙනියන්නේ කියන එක. එහෙම නැත්නම් ධනාත්මක වේද ඔබේ ජීවිතයට ඍණාත්මක වේද කියන දේ පිළිබඳව මොහොතකට හිතලා බලන්න වෙනවා. බොහොම ස්තුතියි දිනිති මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ ඔබ දකින හීනය ඔබට හොඳක් වෙනවා වගේම තමයි ඒ ඉලක්කයෙන් තව කෙනෙකුට හානියක් වෙනවා නම් කිසිසේත්ම ඉලක්කය සුබවාදී ඉලක්කයක් නොවෙන්නට පුළුවන්. ඒ නිසා ඔබ ඉලක්කගත වෙන්නට කලින් ඒ තීරණය නිවැරදිම තීරණයද ඔබට සුදුසුම තීරණයද කියලා කල්පනා කරලා බලමු මොහොතකට. Now, especially she mentioned about relationships. And about now she mentioned now if you are waiting to get into a relationship in a few years, are you doing the right decision by making that or waiting or whatever it is? Right? Some decisions, when rather not guided, may lead to the wrong outcomes, but then can lead to the best of outcomes too. But whichever it is, when you are a youth in this country or in the world itself, you have to understand the distractions
and the goals separately. And I believe that is what one of the most core important points she told us. Do not get distracted, because when you have a goal and when you need to, especially when you have a specific goal, you need to be able to climb towards it every single day without awaiting distractions to come and swallow you up. Thank you once again, Diniti, for those beautiful words that you told us. Next up, we have Kanchana Madanayaka. මාතෘකාව නිශ්චිත ඉලක්ක සහ තාරුණ්‍ය. තාරුණ්‍ය සඳහා නිර්වචනයක් අපිට මේයි කියලා ඉදිරිපත් කරන්නට බැරි වුණත් එක්සත් ජාතීන්ගේ සංවිධානය නිර්වචනය කරනවා අවුරුදු 14ත් අවුරුදු 25ත් අතර පිරිස තාරුණ්‍ය කියලා. නිශ්චිත ඉලක්කයක් කියලා කියන්නේ මොකක්ද? ජීවිතේ විහිදිලා විසිරීලා තියෙන හීන ටික එක අරමුණකට අරගෙන අපිට ඒක අරමුණකට කේන්ද්‍රගත කරන්න පුළුවන් නම්, එක ජීවන දර්ශනයක් හදාගන්න පුළුවන් නම් අපි ඒකට කියනවා නිශ්චිත ඉලක්කයක් කියලා. නිශ්චිත ඉලක්කයක් සහිත තාරුණ්‍යයක් පුද්ගලානුබද්ධව තමන්ගේ ජීවිත සංවර්ධනය ළඟා කරගන්නවා වගේම රටක ආර්ථික සංවර්ධනයටත් නිරන්තරයෙන්ම හේතු සාධක වෙනවා. අර සිතිජී නදීකයි කිව්වා වගේ පුංචි කාලේදී පෙර පාසලේදී අපේ ගුරුවරිය අහනවනේ අපි ලොකු වෙලා කවුද වෙන්න කැමති කියලා. එතකොට අපි කියනවා මම ඉංජිනේරුවරයෙක් වෙනවා, මම වෛද්‍යවරියෙක් වෙනවා, ඒ විතරක් නෙවෙයි මම නීතිඥයෙක් වෙනවා කියලා. හැබැයි කාලයත් එක්ක අපි ඉහළට යද්දී, ඉහළ පන්තිවලට යද්දී අපේ අරමුණු බලාපොරොත්තු වෙනස් වෙන්න පටන් ගන්නවා. හැබැයි අපේ අධ්‍යාපන ක්‍රමවේදය හරහා, අපේ විෂය නිර්දේශයට සීමා වෙච්ච ක්‍රමවේදය හරහා ඒ හසුරු කුසලතා ටික, ප්‍රායෝගික දක්ෂතා ටික අපිට සමීප කරන්නේ නැහැ. අන්න එහෙනම් අපිට අනිත් තියෙන ඔප්ෂන්ස් ටික ගවේෂණය කරන්න තියෙන හැකියාව අපේ අධ්‍යාපන ක්‍රමවේදය ඇතුලේ හසුරුවල හමාරයි. ඒක සීමා කළා හමාරයි. අන්න එහෙනම් අපිට අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් අවශ්‍ය හයි සීමාවක, ඉහළ සීමාවක තමයි ශ්‍රී ලංකාව මේ වෙද්දී ඉන්නේ. ඒ නිසාවෙන් ඔබ දන්නවා O level A level විභාගය ඉවර කරලා O level A level විභාගයේ ෆේල් වෙන ශිෂ්‍යයෝ ටික කෙලින්ම ත්‍රිවිල් එකක් අරගෙන හන්දියට යනවා. ඒ හරහා වුන් සූදානම් වෙනවා. වුන් මද්‍රව්‍ය වලට යමු වෙන්න පටන් ගන්නවා. අනිසි රැකියාව වලට ගොදුරු වෙන්න පටන් ගන්නවා. හැබැයි අපිට පුළුවන් නම් වෘත්තීය නිපුණතා පුහුණු සංවර්ධනය පිළිබඳව වුන්ව දැනුවත් කරන්න. ඒ සම්බන්ධ අවකාශය පිළිබඳව උන්ට වටහලා දෙන්න. අන්න එතනදී අපිට හැකියාවක් ලැබෙනවා. ඔවුන්ගේ ඉලක්කය වෙත කේන්ද්‍රගත කරන්න පුංචි පසුබිමක්, පුංචි තල්ලුවක් ලබා දෙන්න. ඒ වගේම ශ්‍රී ලංකාව ගැන කතා කරද්දී විශ්වවිද්‍යාල අධ්‍යාපනය ගැන කතා කරනවා. වසර 13ක් නිදහස් අධ්‍යාපනය ලංකාවට නොමිලේ ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි, ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාලයක් තුළ වසර 4ක් වගේ ඉහළ කාල සීමාවක් ඇතුලේ නොමිලේ හැමදේම ලබා දෙනවා. හැබැයි ඒ කාල සීමාව අවසානයේදී ඔවුන් අවසන් වසරේ ඉදිරිපත් කරන පරීක්ෂණ වාර්තා ටික ප්‍රායෝගිකව ක්‍රියාත්මකට නැංවෙන යාන්ත්‍රණයක් ඇත්තටම ලංකාව තුළ ඉදිරිපත් වෙනවද? ඇත්තටම කොයිතරම් දැනුම් සම්භාරයක් ලංකාවේ විද්‍යාව හා තාක්ෂණ වේදය, ඒ විතරක් නෙවෙයි ඉංජිනේරු විද්‍යාව, වෛද්‍ය විද්‍යාව හරහා ලෝකයට බිහි වෙනවද? හැබැයි ඒවා ප්‍රායෝගික තලයේ ක්‍රියාත්මකට නැංවෙන්න පුළුවන් පසුබිමක්, වැඩපිළිවෙලක් ප්‍රායෝගික සහ රාජ්‍යාංශ ඇසුරෙන් ලංකාවේ ක්‍රියාත්මක වෙනවද? ප්‍රශ්නාර්ථයක්. ඔබේ ඉලක්ක සහ ඔබේ දැක්ම සාක්ෂාත් කරගන්න පුද්ගලානුබද්ධව ඔබට වගකීමක් තියෙනවා. වගේම රජයක්, සමාජයක්, රටක් විදියට අපි හැම දිනාටම වගකීමක් තියෙනවා. අපේ ඉලක්ක සාක්ෂාත් කරගෙන රටේ සංවර්ධනය වෙනුවෙන් වැඩ කරන්න. ස්තුතියි. හිරන්නේ පුංචි කාලේ වාට කවුරු වෙන්නද ඕන වෙලා තිබ්බේ? මට පොඩි කාලේ සඳු කවදාවත් ඕන උනේ නැහැ මේ දොස්තර කෙනෙක් වෙන්න, බෙහෙත් දෙන්න. මම හැමදාම ලෙඩා. හැබැයි මම හරි ආස වුණා මේ නිවුස් කියවන්න. පත්‍ර ටිකක් එකතු කරගෙන. මට අතරම පොඩි කාලේ නැති මෙහෙම ආසාවක්. ඉතින් දැන් අපි ඒ පුංචි කාලේ හිතපු හීන වලටද අපි ඇවිත් තියෙන්නේ කියලා ප්‍රශ්නයක් අපිට අහන්න පුළුවන් නේද? අපි අනිත් අද බලන් ඉන්න තරුණ තරුණයන්ගේ. ඉතින් ඒ වගේ දෙයක් තමයි කාංචනත් අපිට අද කිව්වේ. Thank you very much, Kanchana, for showing us or reminding us that the goals, the beautiful goals we had during our preschool days or even our Montessori days, maybe, who knows. These goals, have we really achieved them? Because we were so small and unaware of what awaits us in the future. And even as we went into the future, we were unaware of what would await us in the future that is to come, even more. And I think it's, Kanchana told us, we as a country itself must all come together and think we cannot always predict the future. But despite that, we will always take steps to continuously go forward and become the best version of ourselves and as a country as well. And I think, Kanchana, thank you very much for bringing us this outlook of this topic. I believe a very interesting outlook that you gave rather with regards to every single important point. He built, Hiran, you'd agree, the country's blocks around the youth's ideas. අනිවාර්යෙන් සන්ඩ්‍ර කෙනෙක්
අපි නිතරම සීතල ඊතල වැඩසටහනෙන් ඔබේ තාරුණ්‍යයට ආමන්ත්‍රණය කරනවා වගේම තමයි අවසාන ප්‍රතිඵලය විදිහට අපි දකින්නේ රටක් විදිහට අපිට තරුණ ප්‍රජාවට මොන විදිහටද රටට දායකත්වය ලබා දෙන්න පුළුවන් කියන දේ පිළිබඳව. අන්න ඒ නිසා තමයි කංචන අවසාන වශයෙන් උත් ඔහුගේ කතාවේදී මතක් කරන්නේ. තරුණයින්ට හීන තියෙන පුළුවන්, ඉලක්ක තියෙන පුළුවන්, අරමුණු තියෙන පුළුවන්. හැබැයි ඒ ඉලක්කවලට ළඟා වෙන්න තියෙන පාර නිර්මාණය වෙන වටපිටාවක් අපේ රට ඇතුලේ තියෙනවද? ඔවුන්ට ඉලක්කවලට ළඟා වෙන්න අවශ්‍ය ඒ පහසුකම් ටික, ඒ අවශ්‍යතාවයන් ටික නිර්මාණය වෙන්නේ නැත්නම් එතනින් එහාට ගිහිල්ලා බෑකප් ප්ලෑන් එකක්, එහෙම නැත්නම් දෙවන පියවරක් නිර්මාණය කරන්නට ශ්‍රී ලංකාව ඇතුලේ වටපිටාවක් තියෙනවද? මෙන්න මේ පිළිබඳව ආදරණීය බලධාරිනී, නිලධාරිනී අපි ඔබට මතක් කරලා දෙනවා. ඒ වෙනුවෙන් දරුවන්ට තාරුණ්‍යයට අවශ්‍ය වටපිටාව නිර්මාණය කරගන්න ඔවුන්ට තව අපි ශක්තිය ලබා දෙමු. අපි කෙටි විරාමයෙන් අනතුරු ඔබව නැවත මුණ ගැහෙනවා සීතල ඊතල වැඩසටහනේ සංවාද වටේන්. And after that short commercial break, you are now back with Charana TV's Seethala Eethala in your favorite round, the discussion round. We were talking about specific goals of the youth. And we know as a youth, we have a lot of different goals. And we saw two sides of this discussion today. Now, my question is to the two sides that did state these points. Firstly, I think Sithiji started off with this. You questioned Sithiji from all of us. Should we really have a specific goal? And it's okay and it's good in a way to change our goals as we go. I believe Kanchana also sort of spoke along the same lines. At the same time, Gayantha, you told us about this trifold approach and how you had a specific goal to achieve, and I believe Tuhan and everyone else also did speak about this part as well. So what is it that we should really do to the audience itself? මොකද දැන් අපි goal එකක් තියාගන්න අවශ්‍යද, තියාගන්න අවශ්‍ය නැද්ද? එහෙම වුණොත් rather පුළුවන් කොහොමද අපි ඒක කරන්නේ? long termද, short termද කොහොමද ඒක අපි බෙදාගන්නේ? මම කැමතියි පළවෙනියෙන්ම ඔය දෙන්නගෙන් එක අහන්න. ඔව් දැන් සැන්ඩ්‍රෝ මං ප්‍රශ්නයක් කරනවා සැන්ඩ්‍රෝගෙන්ම. පොඩි කාලේ මොකද තිබ්බ ගෝල් එක? පුංචි කාලේ ඉතින් ආකියොලොජිස්ට් කියන එක ලොකු වචනයක්. ඉතින් මම මේක අරගෙන කිව්වා තාත්තා මම මේක වෙන්න කැමතියි කියලා. ඔව් එතකොට දැන් අපි පොඩි කාලේ ඒ ගෝල් එකට යන්න ආසයි. එනකොට දැන් පස්සේ අද්දි තේරෙනවා අපිට තියෙන පාත් එක ඩිෆරන්ට්. නැත්නම් මට තියෙන දක්ෂතා වෙනස්. එහෙම හිතෙද්දී අපේ ගෝල් එක අපිට වෙනස් කරගන්න පුළුවන්. මොකද අපි දන්නවා දැන් ගොඩක් වෙලාවට සමහර ළමයි ඉන්නවා අම්මලාගේ තාත්තලාගේ බලපෑමත් එක්ක යාලා ඒ ගෝල්ස් වලට යන අය. ඒක ගොඩක් දුරට සාර්ථක නැහැ. කැමැත්තෙන් නෙවෙයි කරන අපිට සැටිස්ෆැක්ෂන් කියන එක හම්බෙන්නේ නැහැ. නමුත් අපිට ආස දෙයක් කරලා අපි කැමති විදිහට අපිට යන්න පුළුවන් නම් එතකොට ගෝල් එක චේන්ජ් කරන්න ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒක අර නිශ්චිතව තියෙන්න ඕනේ. It should be like constant. මොකද නැත්නම් අපිට ඉලක්කයක් අරගෙන ඉලක්කය කරා යන්න අමාරුයි. ඉතින් ඒ වගේ වෙලාවකදී අපිට ඒ ගෝල් එක වෙනස් කරගන්න පුළුවන්. අර මමත් සඳහන් කරේ පොඩි කාලේ තියෙන ගෝල් එක, ඒ කියන්නේ අපි වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම අපි ඒ තේරෙන වයසකට අවිලා අපි ලබා ගන්න ගෝල් එකත් එක්ක ඒකත් සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. නමුත් අපිට තේරෙනවා නම් මට මේක කරන්න පුළුවන් කියලා we should be constant on that. Otherwise we would get lost. එතකොට ඒකට තමයි මම හිතන්නේ අර දිගු කාලින අනිවාර්යෙන් plan එකක් තියෙන්න ඕනේ ගෝල් එකට යන්න. ඒ වගේම short term එකට ගත්තොත් short term plan එකක් තියෙනවනේ if you like feel like that you want a backup. Yeah. සෙන්ඩ්‍රෝ මම දෙයක් එකතු කරන්න. ඒ කියන්නේ අපි හැමෝටම ජීවිතේ දිගු කාලින ඉලක්කයක් තියෙන්න ඕනේ. හැබැයි දිගු කාලින ඉලක්කයට යන ගමන් මගේ අපිට පුළුවන් කෙටි කාලින ඉලක්ක දිගු කාලින ඉලක්කයට යන ගමන් මගේ තියාගන්න. අපේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එකට යන ගමන අපි පුංචි ස්ටෙප්ස් තියලා අපි කෙටි කාලින ඉලක්කයක් තියලා උදාහරණයක් විදියට ගත්තොත් මම O level විභාගයට ලෑස්ති වෙනවා නම් දෙසැම්බර් මාසේ මට කියන්න පුළුවන් මම අප්‍රේල් මාසේ වෙදී මම මේ පාඩම් ටික ඉවර කරලා තියෙනවා කියලා. කෙටි කාලින ඉලක්ක පිහිටුවා ගැනීම හරහා අපිට පුළුවන්කමක් ලැබෙනවා අපේ දිගු කාලින ඉලක්කය ක්‍රමිකව ඒ විතරක් නෙවෙයි වඩාත් තාක්ෂණික විදියට සාක්ෂාත් කරගන්න. මම දකින්නේ මේ විදියට. චන්ද්‍රවර්ධනයක් අයිට් ගන්න පුළුවන් නම් මම හිතන්නේ ඇත්තටම සිතිජිත් and කාංචන දෙන්නම කියපු දේ තමයි මම ඊට පොඩ්ඩක් ලොකු ටයිම් ස්පෑන් එකක් කරන් කිව්වොත් එහෙම මට පොඩි කාලේ ඕනකමක් තිබ්බා
NASA එකේ ඇස්ට්‍රොනොට් කෙනෙක් වෙන්න. ඒ මම ඇස්ට්‍රොනොට් කෙනෙක් වෙන ගෝල් එක මම තේරුම් ගත්තා ස්විම් කරන්න ඕන එක. මම ස්විම් වල ස්විම් කරන්න ඉච්චර ආසාවක් තිබුණා. ඒ නිසා මම ඩිසයිඩ් කරා එන්ජිනියර් කෙනෙක් වෙන්න. ඊට පස්සේ මම එහෙම කරනකොට මම ඩිග්‍රිය පටන් ගත්තා. ඒතකොට මට වුණා සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් වෙන්න. හැබැයි ඊට පස්සේ මම ගාවර් ක්ලබ් එකට ගියාම තේරුම් ගත්තා නෑ මට මිනිස්සුත් එක්ක කතා කරන්න පුළුවන්. ඒ නිසා මට වුණා බිස්නස් ඇනලිස්ට් කෙනෙක් වෙන්න. දැන් අවුරුදු 3ක් විතර අතර ගියාට පස්සේ දැන් මම කරන දේ අර දෙකම කම්බයින් කරලා 10 පාර කඩි කරලා හොඳ දෙයක් කරන්නේ. ඒ නිසා මගේ පොයින්ට් එක වෙන්නේ අපේ ජීවිතේ කාලේ යනකොට අපිට තේරෙනවා අපි දැන් දන්න දේවල් වල ගොඩක් දේවල් අනාගත ඉගෙන ගන්නවා. අපි දැන් කියන්න බෑ කවදාවත් මට මේක අවුරුදු 20කින් 30කින් 40කින් කරන්න ඕනේ කියලා. මොකද දැන් අපිට තියෙන ජොබ් එක සමහරලාට අවුරුදු 30 40 20 යනකොට නැතිවෙන්නත් පුළුවන්. හැබැයි නිසා මම කියන්නේ මිනිස්සුන්ට අනේක බලන් ඉන්න හැමෝටම ඔයා ඉස්සෙල්ලා තේරුම් ගන්න ඔයාගේ ජීවිතේ මොන වගේ දේවල් වලටද ඔයා කැමති කියලා. දැන් මම කැමති මම දන්නවා මම මෙඩිසින් පැත්තේ කිසි දෙයකට කැමති නැහැ කියලා. ඔයාගේ වගේ දැනගන්න පුළුවන් ඔයා කැමති හරි ඔයා කැමති මැත්ස් වලටද ඔයා කැමති සයන්ස් වලටද ඔයා කැමති බිස්නස් පැත්තේ මොනවා හරි නැත්නම් ඔයා කැමති ආටිස්ටික් පැත්තේ මොකක්ද හරි ඔයා ඉස්සෙල්ලා ඒක තේරුම් ගන්න. ඊට පස්සේ ඒ පැත්තේ තියෙනවා හොඳම ගෝල් එක මොකක්ද තීරණය ගන්න. දැන් අපි කියන්නකෝ සයන්ස් කෙනෙක් වෙනවා ඔයාට STEM රිසර්ච් කෙනෙක් වෙන්න තියෙන ඒ පැත්තේ හොඳම ගෝල් එක. හොඳම ගෝල් එක. ඊට පස්සේ ඔයා ගෝල් එක සෙට් කරලා ඊට පස්සේ ඔයාකට යනකොට ඔයා තේරුම් ගත්තොත් නෑ මම මිනිසුත් එක්ක අතර ගන්න පුළුවන්. මම කැමති STEM පැත්තේ CEO කෙනෙක් වෙන්න. ඔයා එතකොට දැන් කරන දේ හොඳටම කරලා ඊට පස්සේ ඔයා ගන්නේ ස්ටෙප් චේන්ජ් එක අනිත් පැත්තට අනිත් චේන්ජ් එක කරන්න පුළුවන් විදියට. මොකද ඔයා ස්පෙસિෆික් ගෝල් එකක් තියන් හිටියොත් එහෙම ලෝකෙ වෙනස් වෙනවා. ඔයා වෙනස් වුනේ නැත්නම් ඔයා අතරමං වෙනවා. ඒ නිසා ගෝල් එකක් තියාගන්න, ලොන්ග් ටර්ම් ගෝල් එකක් තියාගන්න. හැබැයි දැන් කරන දේ හොඳටම කරන්න. ඊට පස්සේ වෙනස් වෙන්න ඕනි කියලා හිතුනොත් එහෙම මේක කම්ප්ලීට් කරලා ස්ටෙප් චේන්ජ් එකක් ගන්න. ඔයාට එකපාරට සයන්ස් පැත්තේ මොකක් හරි කියලා එකපාරට ආර්ටිස්ට් කෙනෙක් වෙන්න බැරි වෙයි. හැබැයි ඔයාට සයන්ස් පැත්තේ මොකක් හරි බිස්නස් පැත්තේ කියලා ඊට පස්සේ මිනිස්සු ආශ්‍රය කරලා ඒ වගේ රටකට කියලා ඒ වගේ ක්‍රමානුකූලව ඔයාට ගෝල් එක වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා මගේ කන්ක්ලූෂන් එක වෙන්නේ මේ තියෙන පැත්තට ඔයා ඉස්සර හොඳ ගෝල් එකක් තියාගන්න. ඒ කරන දේ සුපිරියටම කරන්න. කරාට පස්සේ හිතුනොත් එහෙම ඔයාට දෙන අලුත් ඉන්ෆර්මේෂන් වලින් අලුතෙන් හැම මිනිස්සු මත අලුතෙන් කියවන පොත් මත වෙනස් වෙන්න පුළුවන් කියලා හිතුනොත් වෙනස් වෙන්න. මොකද ගෝල් එක ස්ටක් වෙන්න එපා. ඒත් එක්කම තමයි සැන්ඩ්‍රෝ අපි දැන් කතා කරේ මේ ඉලක්කත් එක්ක මොන විදිහේ ධනාත්මක දේවල්ද බැඳිලා තියෙන කියලා. ඒ වගේ තමයි අපි අමතක කරන්න හොඳ නැහැ. අපි අතරේ ඉන්න පුළුවන් ඒ ඉලක්කයට ළඟා වෙන්නට බැරි වුණාම ජීවිතේ කඩා වැටෙන තරුණ පිරිසක් ඉන්නවා. ඕන් අවසාන වශයෙන් ජීවිතයෙන් වන්දි ගෙවන තැනකට උනත් පත් වෙන්නට පුළුවන්. මට මේ දේ ළඟා කරගන්න බැරි වුණා. මගේ හොඳම යාළුවට මේක ඇචීව් කරගන්න පුළුවන් වුණා. ඒත් මට බැරි වුණා. මෙන්න මේ දේවල්. එහෙම නැත්නම් සමාජයෙන් එන බලපෑම් නිසා සමාජයේ මට ඇඟිල්ල දෙක කරයි මෙන්න මේ හේතු නිසා තමන් පෞද්ගලිකව කඩා වැටෙන තත්යකට පත් වෙන්න පුළුවන්. ඇත්තටම තාරුණ්‍යයට ඔබට මොකද්ද දෙන්න පුළුවන් පණිවිඩය? එහෙම නොවෙන්න ඔබ ශක්තිමත් වෙන්නට. ඇත්තටම හිරට okay. As you mentioned, like if one wants to be a doctor after doing science or something, and if he or she fails on the exam, most probably they'll go mentally down and they'll lose their hopes for the dream as well. So I think when you're in the school time, try to engage in other activities like extracurricular ones, and try to seek your own talents. If you have a talent for announcing, for acting, try to just don't be in a firm decision. I'm going to be a doctor. If I want, what will I do? You have to have a backup plan. And also, specifically as you said, then we have to have goals. For that, I think you have to have. This is a technique that I would like to suggest. Like you have to have a long-term goal, and then make a 5-year plan. Okay, in 5 years, what I want. 5 years, where will I be? So personally, when I was young, I have this goal to become a lecturer. So I always wanted to make qualifications that I need to become a better lecturer, a better personality. So I always wanted to become the head prefect of the school as well. So I worked for it. Ultimately, I was able to get it. It's not that I had this mentality that I will get it, but I had a goal and I worked for it. Ultimately, I got the chance to become that one. So small goals that will complete your main goal. I think that's better for the youth. That's something I wanted to tell. චිරණේ මම හිතන්නේ මේ වැදගත් පොයින්ට් එකක් වුණා. ගොඩක් වෙලාවට මේ psychologically impact එකක් වෙනවා ගොඩක් අපේ youngstersලට, especially when they can't achieve a goal.
එතකොට ගොඩක් වෙලාට එතෙන්දි වෙන දෙයක් තමයි ගොඩක් වෙලාට කම්පැරිසන් එකක් කරනවා ඒ කට්ටියගේ සම වයසේ ඉන්න කට්ටියත් එක්ක කම්පෙයාර් කරලා ඒ කට්ටිය අවුරුදු 27 25 වෙද්දී සෑහෙන දේවල් අචීව් කරලා තිනවා මම මොනවද අචීව් කරලා තියෙන්නේ. එතකොට ඔයා කිව්වා වගේ පියර් ප්‍රෙෂර් එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවන්ගෙන් එන ප්‍රෙෂර් එක ගොඩක් වෙලාවට එතන ඔයා හරියටම කිව්වා වගේ ගොඩක් වෙලාවට ඇත්තටම සුයිසයිඩ් ලෙවල් එකට පවා ගොඩක් වෙලාවට යන්ග්ස්ටර්ස්ලා යනවා. එතකොට මම දැකලා තියෙන දෙයක් තමයි ගොඩක් වෙලාවට මෙතන ප්‍රශ්නේ තියෙන්නේ you try to over focus on the end result rather than you cherishing the journey. එතකොට මේ goals පහ එකවර හැම වෙලෙම ප්ලේට් එක දාලා එකවරින් නැහැ. මේකට සෑහෙන කට්ටක් කාලා සෑහෙන එක්ස්පීරියන්ස් එකක් අරගෙන දේවල් වැරදිලා try කරලා සමහරලාට ආපහු වෙන ඔබ්ජෙක්ටිව්ස් ආපහු හදලා ඒ විදිහට මේ process එක යන්න ඕනේ. එතකොට ගොඩක් වෙලාවට what is most important is to ensure that you cherish this experience. දැන් මට මතකයි මමත් process එකේ යනකොට ගොඩක් වෙලාවට මට lecturing කරන්න ආසාව තියෙනකොට 24 25 වෙද්දී මම ගොඩක් වෙලාවට පළවෙනි presentation එකක් යද්දී මට ගිහිල්ලා hina වෙලා තිනවා කට්ටිය. ප්‍රශ්න අහනකොට මට උත්තර දෙන්න බැරිනකොට fail වෙලා ගොඩක් වෙලාවට embarrass වෙලා එවිල්ලා තිනවා. But today when I reflect back those experiences which those experiences have given me a lot of enthusiasm and also a lot of energy to pursue my ultimate objectives. ඉතින් ගොඩක් වෙලාවට ඒ journey එක තමයි cherish කරන්න ඕනේ youngstersලා rather than over focusing on the end result. ඇත්තටම කියනවා නම් ඔයාට පාසලේ ප්‍රධාන ශිෂ්‍ය නායිකාව වෙන්න ඔයාට ආසාවක් ඇතුනේ. ඒ වගේම ඔයා ඒ වගේ පරාජයන්ට ලක් වෙලා ජීවිතේ දිනන්නවා හිත හදාගත්තේ අපි හැමෝටම ඉලක්කයකට යන්න අපිට ආසාවක් ඇති වෙන්නේ වැදගත්ම දේ මොකද්ද? අපි අපිට ආදරේ කරන්න ඕනේ. අපිට ගෑනු ළමයා දාලා ගියයි කියලා අපිට හීනෙන් අපේ වැටුණයි කියලා අපි පරාජුණයි කියලා අපි වැටෙන්න හොඳ නැහැ. අපි අපිට ආදරේ කරනවා නම් self love එකක් self discipline එකක් අපිට තියෙනවා නම් අන්න එතන තමයි වැදගත්ම දේ තීරණය වෙන්නේ. පළවෙනියෙන්ම කරන්න ඕන දේ තමයි අපි අපිට ආදරේ කරන්න ඕනේ. මොකද බේසික් එක අපි දාගත්තට පස්සේ තට්ටු ගානට ගොඩනැගිල්ල ගෙවුවට කමක් නැහැ. කඩන් වැටුණත් තමක් නැහැ. බේසික් එක තියෙනවානේ. බේසික් එකෙන් ආයෙ අපිට හදන්න පුළුවන්. ඒ හින්දා ලෝකේ ඔයාට ගහන්න පුළුවන් උපරිම වේගෙන් ගහයි. ඔයාගේ කොඳු කඩලා යන ගහයි. එනකට ඔයා දැනගන්න ඕනේ කොන්ද කඩලා ගියත් Tamanට ආදරේ නම් ආයෙ පාරක් නැගිටලා ඒ බයට මුහුණ දෙන්න. වැදගත්ම දේ. ඉලක්කය ඔබේ, අරමුණ ඔබේ, දැක්ම ඔබේ, එවෙනුවෙන් කරන කැපකිරීම ඔබේ. ඔබට ලැබෙන අත්දැකීම් ඔබ ලබන පරාජයන් ඔබ හොඳම පන්නරය කරගෙන අනාගතයට යන්න පුළුවන් නම් ඔබේ ඉලක්ක ඔබට සාක්ෂාත් කරගන්නට හැකියාව ලැබෙයි. මේ අවසාන නිගමනයන් වෙනුවෙන් අපි යොමු කරන කාලය අපි බලමු මේ තරුණ තරුණීන් 6 දෙනාට අවසාන වශයෙන් රටේ තරුණ ප්‍රජාවට ඔබේ ඉලක්ක වලට ළඟා වෙන්න දෙන්න තියෙන නිගමනයන් මොනවාද කියලා. සිතිජි. තරුණයා සහ ඉලක්ක ගත්තහම අපිට අවශ්‍ය අඩිතාලම තියෙනවා නම් මම හිතන්නේ අපිට අරමුණු කරා යන්න පුළුවන්. ඒ සඳහා අවශ්‍ය කැපකිරීම සහ ඒ අවශ්‍ය ශක්තිය තියෙනවා නම් අපිට අනාගතයේ ජය ගැනීම බොහොම පහසු කාර්යයක්. ඇත්තටම goals එහෙම නැත්නම් ඉලක්කයන් වලට යනවා කියන දේ මේ සෑහෙන ලොකු ප්‍රශ්නයක් කරගත යුතු දෙයක් නෙවෙයි. ඒක ඇත්තටම ඒක පටන් ගන්න ඕනේ mindset shift එකක් විතරයි. එතකොට mindset එක change කරගෙන මේ decision එක ගත්තනම් සෑහෙන දුරට මෙන්න මේ ප්‍රශ්න ගොඩක් වෙලාවට sort out කරගෙන මේ goals වලට යන්න පුළුවන් ගොඩක් energy එකක් එක්ක. ඔව් මම කලින් කිව්වා ඔයා ගෝල් එකක් තියාගන්න. හැබැයි ගෝල් එක ඇජයිල් වෙන්න මොකක් හරි වර්තමානයේ වෙනස් වීම මත ඔයාට ඒ ගෝල් එක වෙනස් කරගන්න පුළුවන් විදියට. ඒ වගේම ලස්සන පොතක් තියෙනවා Little Bets by Peter Sims. ඒ පොතේ කියනවා මොකක් හරි ෆේල් වුණාට පස්සේ ඔයා තියාගන්න බෙන්ච්මාර්ක් එකක් ඊට වඩා ෆේල් නොත් එහෙම වෙන එකක් කරන්නත් පුළුවන් වෙන්න ඕනේ. මොකද අපි හැමදාම එකම දේ කරගෙන ගියොත් එහෙම සමහරවිට අපි ෆේල් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේම බෙන්ච්මාර්ක් එකක් තියාගන්න කොච්චර ෆේල් වුණොත් ගෝල් එක වෙනස් කරගන්න කියලා. මම අන්තිමටම කියන්න තියෙන්නේ අපි හැමෝටම ගෝල්ස් තියෙනවා. හැබැයි ජීවිතේ ඊට වඩා ගොඩක් දේවල් තියෙනවා. ජීවිතය කියන්නේ ගෝල් එකෙන් ගෝල් එකට යන එකක් නෙමෙයි. ඒ නිසා ජීවිතේ එන්ජොයි කරන එක ගන්න ජීවිතේ තව ගොඩක් තියෙනවා. ගෝල් සම්බන්ධයෙන් කතා කරලා ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් තියෙනවා. ඒ නිසා ගොඩක් දේවල් තියෙනවා ජීවිතේට. ගෝලෙන් ගෝල් එකට යන මානසිකත්වයට එන්න එපා. එහෙම ගියොත් එනවා ජීවිතේ අන්තිම වයසේදී හති වැටලා මහන්සිලා දුක් විඳින්න වෙයි. ඒ නිසා ජීවිතේ ගෝල් අනිවාර්යෙන් සාක්ෂාත් කරගන්න. හැබැයි ඒ වගේම ජීවිතේ අනිත් දේවල් පිළිබඳවත් යාළුවෝ තමන්ගේ පවුලේ කට්ටිය ඒ වගේම තමන්ගේ ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් එක ගැන හිතන්න ගෝල් වලට යනකොට. and මම ඔබ සමෝටම සුවපත් වෙනවා. ස්තුතියි. ආරෝග්‍ය පරමාලාභ සන්තුට්ටි පරමන්දනං විශ්වාසා පරමාඥාති නිබ්බාණං පරමසුඛං. අපි අපේ ජීවිතවල අපි හැමදේම තියාගන්න ඕන. අපි ඉලක්කයක් තියාගත යුතුයි. නමුත් අවසානයේ අපි හැමෝම මැරෙන මිනිස්සු. ඒක නිසා ඔබේ ඉලක්ක වලට යනකොට කාවත් පාගගෙන යන්න එපා. කාවත් කකුලෙන් ඇදලා යන්න එපා. Tamanගේ උත්සාහයෙන් නැගී සිටින්න. ඒ වගේම තවත් කෙනෙක්ට අත දෙන්න මතක තියාගන්න. ඔබට ඒක ජීවිත කාලෙටම වැදගත් වෙනවා ඇති. Have a specific goal, have a specific clear image about your goal and then work for it. Put your full energy. Goal plus commitment, dream come true at last.
නිශ්චිත ඉලක්ක සහ අරමුණු ගැන කතා කරද්දී මම කියනවා ඉලක්කයක් ඔබට පිළිටුව ගන්න කලින් ඔබ කර හැකි බොහෝ දේවල් කරන්න. තියෙන ඇවනිව්ස් හැමදේම අධ්‍යයනය කරන්න. තමන් වැඩියෙන්ම දක්ෂ මොකටද කියලා හොයාගන්න. පුද්ගල සමාජයෙන් සොසයිටි එකෙන් ඔයාට දෙන ගෝල්ස් ඔබ පිට පටව ගන්න එපා. ඔබ ඔබට ගෝල් එකක් නිර්මාණය කරගන්න. තමන්ට අරමුණක් ඇති කරගන්න. ඒ අරමුණ වෙනුවෙන් වැඩ කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම පුද්ගලානුබද්ධව අපි හැමෝටම වගකීමක් තියෙනවා සමාජීය පුරවැසියෝ විදියට සමාජ ජීවත් වෙන මිනිස්සුන්ට අතහිත දෙන්න. අපිට පුළුවන් නම් අපේ ගෙවල් ගාව නංගි කෙනෙක් මල්ලි කෙනෙක් O level A level ෆේල් වුණාට පස්සේ හරි පාත් එක යාට පෙන්වලා දෙන්න. අපිට පුළුවන් අපේ සමාජය වෙනුවෙන් ඒ සමාජීය වගකීම ඉටු කරන්න. අපිට කියන්න පුළුවන් නම් මේ වගේ පාත් වලට තියෙනවා ත්‍රිවිල් එකක් අරගෙන හන්දියට යන්න ඕනේ නැහැ. ඔය සැලූන් එකකට යන්න ඕනේ නැහැ. මේ වගේ පාත් මේ වගේ විවෘත පරිසරයක් ඔයගේ හැකියාව වලින් දක්ෂතා උපමට්ටම් කරගෙන ඔයගේ අනාගතය හෙලිපෙහෙලි කරගන්න පුළුවන් මංමාවක් තියෙනවා කියලා. අපි රජයටත් වගකීමක් තියෙනවා අපි වෙනුවෙන් යෞවනය වෙනුවෙන්. ඒ වගේම අපිටත් පුද්ගලානුබද්ධ වගකීමක් තියෙනවා අපේ රටේ ජීවත් වෙන අනිත් සමාජීය පුරවැසියන් වෙනුවෙන්. අනාගතය පිළිබඳව දාර්ශනික හීන දකින්නට තරුණ ප්‍රජාවට ඒ තරම් හැකියාවක් නැති වෙයි කියලා සමාජය කියනා වෙන්න පුළුවන්. හැබැයි අද අපි ඔප්පු කරලා පෙන්නුවා මේ තරුණ තරුණීන් 6 දෙනාත් එක්ක මොන විදිහටද ඔබට ඔබේ ජීවිතය වෙනුවෙන් නිශ්චිතම ඉලක්ක පවත්වාගෙන යන්නට ඕනේ. ඉලක්කයක් තියෙන්නටම අවශ්‍යද? ඉලක්ක කඩින් කඩ වෙනස් වෙන්නට බැරිද? ඉලක්කයක් කරහා ළඟා වෙන්න බැරි වුණාම ඔබ මානසිකව ඇද වැටෙන්නේ නැතුව ඒ අවස්ථාවට අනුරූපව ඊළඟ පියවර ගන්න කොහොමද කියන කරුණු පිළිබඳව. හොඳට මතක තියාගන්න ආදරණීය සහෝදර සහෝදරයනි තරුණ ප්‍රජාව මේ ලෝකේ මේ සමාජයේ කිසිම වෘත්තීය මට්ටමින් මනින්නට බෑ. ඔබ අවසානයේ මොන වෘත්තියට ළඟා වුණත් ඒ වෘත්තිය ඔබට හැකි ඉහළින්ම උපරිමයෙන්ම කරන්නට හැකියාව තිබෙනවා නම් ඔබට ඔබ දකින ඉලක්කයට වඩා එහයින් ඉලක්කයක් ළඟා කර ගන්නට පුළුවන් වෙයි. ඒ තුලින් ඔබට ඉහළම තෘප්තියක් ළඟා කර ගන්නට පුළුවන් වෙයි. අවසාන වශයෙන් රටට ලෝකෙට ඔබ හොඳ නමක් ඉතුරු කරලා යන පුද්ගලයෙක් බවට පත්වන්නට හැකියාව තිබෙයි. ඔබ අරමුණු කරගන්න ඉලක්කගත වෙන්න සිහින දකින්න අවසානයේදී අපි ඒ ඉලක්ක සිහින සැබෑ කරගමු. In Jay Shetty's book Think Like a Monk, there is a part that he mentions where he talks to another one of his monks who sees another monk recite 100 gathas at once. And his friend says, I wish I could do that. And then Jay asks this monk, do you wish you could do that, or do you wish that you can have the experience in order to do that? A very beautiful question which makes us think, do we really want the goals we think we want, or do we really want the goals or the experience that comes with it? Don't take in the expectations of others. Think to yourself, what do you want? Self-love, and make sure you love yourself enough to know about yourself. SWOT analyze yourself, SWOT, and make sure you know your goals, your opportunities, your strengths, your weaknesses. Make a 5-year plan, make a 10-year plan for yourself and for the country that you are going forward with. And make sure that you find that this life may seem like chaos to all of you. Chaos is all it seems, but even in chaos, there is a secret order. That's all for Seethala Eethala today. We'll see you next week.